දක්ෂිණාර්හ පුද්ගලයන් අතර ඉහළම තථාගතයන් වහන්සේ. ඒ ගැන වාදයක් නෑ. සංඝයාට දෙන එකට වඩා බුදුන්ට දෙන එක ආනිසංස වැඩි. ඒ පැහැදිලිනේ. සතපුඤ්ඤ ලක්ෂණයෙන්ම පැහැදිලිනේ. පාරමී පූර්ණයෙන්ම පැහැදිලිනේ. සියලු සංඝයා එකතු වුණත් සංඝ රත්නයට දුන්නත් බුද්ධ රත්නයට දෙන එක උතුම් කියලා කියන්නේ. එතකොට ඒකට හේතුව තව කරුණක් බලන්න. බුද්ධ රත්නය දෙන එක උතුම්. මොකද අපි දක්ෂිණාවන් දෙන්නේ යම් යම් බලාපොරොත්තු ප්‍රාර්ථනා ඉෂ්ට කරගන්නට. යම් මුදලක් ආයෝජනය කරන බලාපොරොත්තු වෙනවා ඊට සරිලන ප්‍රතිලාභයක් ලැබේ. ඒ වගේ බැංකුවක ආයෝජනය කරන්න. ඒ වගේ තැනක ආයෝජනය කරන්නට ඕනේ. පොඩි තැනක කරලා හරියන්නේ නෑ. ඒකට ගැලපෙන තැනක ධනය ආයෝජනය කරන්න. එතකොට තමයි ප්‍රතිලාභය ලැබෙන්නේ. බුදුරජාණන් වහන්සේ යනු පුද්ගලයෙකුගේ ඉහළම ප්‍රාර්ථනාව සමෘද්ධ කරන්නට සමර්ථ උත්තමයා. මොකද්ද ඉහළම ප්‍රාර්ථනාව? ලෝතර බුද්ධත්වය. ලෝතර බුද්ධත්වයේ සමෘද්ධ වෙන ප්‍රථම අභිනීහාරය සිද්ධ කළ හැක්කේ ලෝතර බුදුවරයෙක් සම්මුඛයෙහි පමණයි. ඒක සංඝයා ඉදිරියේ කරාට හරියන්නේ නෑ. ඒ නිසා දක්ෂිණාර්ය පුද්ගලයන් අතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ජීවමාන සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඉහළයි. ඒක ධාතුන් වහන්සේ දීලා කරලා හරියන්නෙත් නෑ. මතක තියාගන්න. නමුත් පිරිසක් ලෙස සැලකුවොත්, සමූහයක් ලෙස සැලකුවොත් ඉහළම දක්ෂිණාර්ය සමූහය ශ්‍රාවක සංඝරත්නය. ඒකට හේතුව සංඝයා තුළ තියෙන ගුණ මහත්වය. ඒක ප්‍රතිවිරුද්ධ දෙයෙන් තෝරගන්න. උදාහරණයකට අපි ගලක් අරගෙන බල්ලෙක්ට දමලා ගහනවා, තුවාල වෙනවා. ඒ ගලම අරගෙන ඒ හිතෙන්ම සම්මා සම්බුදුරයට දමලා ගහනවා. පාපයන් දෙක සමානද? නෑ. එකකින් මුළු සසරක්ම ඉවරයිනේ. ඒකට හේතුව මොකද්ද? සම්මා සම්බුදුරජාණන් වහන්සේ තුළ තියෙන ගුණ මහත්වය. ගුණ මහත්වය වැඩි වෙන්න වැඩි වෙන්නට කරන්නා වූ අපරාධය දරුණු විපාක ගෙන දෙනවා. ගුණ මහත්වය වැඩි වන්නට වැඩි වන්නට කරන්නා වූ උපකාරය මහත්ඵලයි මහානිසංසයි. ඒ නිසා ශ්‍රාවක සංඝයා අර කියන සුපටිපන්න, උජුපටිපන්න, ඥායපටිපන්න, සාමීචි පටිපන්න ආදී ගුණයන්ගෙන් යුක්ත වන බැවින් දක්ඛිණෙය්‍යයි කරන්නා වූ දානය පූජාව මහත්ඵල මහානිසංස කර දීමට තරම් ගුණයෙන් යුක්තයි. ඒ බැවින් සංඝයා දක්ඛිණෙය්‍යයි.